Hello, welcome back. Right, okay guys. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද external CSS use කරන්න කියලා. මොකද අපි මෙච්චරලා පාවිච්චි කරේ හැමදේම internal CSS විදිහට. ඒ කියන්නේ අපේ පල්ලෙහා HTML content එක තියෙනවා. ඊට උඩින් අපි අපේ CSS එක type කරලා තියෙනවා. right. මේක සාමාන්‍යයෙන් පොඩි web page එකක් හින්දා මෙතන ගොඩක් complicated නෑ. වට නිකන් සරල දෙයක් විදිහට පේන්නේ. හැබැයි හිතන්න ඔයා website එකක් maintain කරද්දී ඔයාගේ CSS එක වල හැම page එකකටම ඔයාලට enter කරන්න වෙන ඒ ගොඩක් ලොකු කරදරයක්. ඒ වගේම ඔයාලට හදිසියකදී මේ CSS එක update කරන්න වෙද්දි ඔයාලට page එකෙන් page එකට ගිහලා මේ CSS එක update කරන එක ලොකු කරදරයක් වෙනවා. ඒ වගේම ඔයා සාමාන්‍ය website එකක් SEO කරනවා නම් website එකේ speed එක ගොඩක් වැදගත් වෙනවා. එතනදී මේ CSS එක හැම page එකකටම හැම සැරේම load වෙන්න ගන්නවා නම් ඒක ගොඩක් අපේ website එක slow වෙන්න හේතුවක් වෙනවා. ඒ හින්දා අපි සාමාන්‍යයෙන් කරන්නේ මේ CSS කොටස වෙනම file එකක් විදිහට save කරලා ඒක මෙතනට link කරන එක තමයි කරන්නේ. right okay. ඉතින් අපි ඒක කරන්නේ කොහොමද කියලා කතා කරමු. මම ඒක කරන්නේ අපි මෙතන type කරපු CSS සම්පූර්ණ කොටසම cut කරලා ගන්න එක. right මම මේක cut කරලා ගන්නවා. ඊළඟට බලමු save කරලා කොහොමද මේක දැන් පෙන්නන්නේ කියන එක. right. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම ලස්සන නැතුව අපේ text එක පෙන්නන්නේ. right. ඊළඟට මම ගිහලා මෙතන new වලට ගිහලා අලුත් window එකක් ගන්නවා. එතනට අපේ CSS එක මම paste කර ගන්නවා. paste කරලා මේ අලුත් window එක මම ගිහින් අපේ same location එකේම save කර ගන්නවා. ඒ කියන්නේ අපි කලින් වැඩ කරගෙන හිටපු HTML file එකේ තියෙන location එකම තමයි මේක මම save කරගන්නේ. right okay. මම මෙතන type කර ගන්නවා web.css කියලා. අපි කලින් එක මෙතන type කරගත්ත මෙතන HTML document එකක් විදිහට. හැබැයි මේක අපි save කරගන්නේ web.css කියලා. right okay. මෙතන වල කැමති නමක් දෙන්න පුළුවන්. මේ CSS extension එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. right okay. මම ඒක save කරගන්නවා. okay. දැන් මම මෙතන style code sign කරලා දානවා. ඒක අපිට වැඩක් නැහැ. right. ඔයාලට මතකද අපි external එකක් කලින් කොහොමද මෙතනට include කරේ කියලා. මොකද අපි මෙතන මේ link එකකින් මෙතන include කරා අපේ Google Fonts ටික. අන්න ඒ විදිහට අපිට පුළුවන් අපේ CSS එකත් මෙතනට include කරන්න. right. මම ඒක type කරනවා මෙතන link කියලා type කරනවා. right. ඊට පස්සේ මම rel කියලා type කරනවා. මේකෙන් කියන්නේ මම මේ relevant කියන එක. ඒ කියන්නේ මේක අදාළ වෙන්නේ කොතනටද කියන එක තමයි මම දෙන්නේ. right. ඊට පස්සේ මම මේක සමානයි කියලා දීලා මම මේකට දෙනවා style sheet කියලා. right okay. style sheet කියලා මම මේක දෙනවා. ඊට පස්සේ මම මෙතනට ආපහු දෙනවා type එක. type එක කියන්නේ මේ document එකේ type එක මොකක්ද කියලා එක. ඉතින් ඒක text CSS කියලා මම දෙනවා. right okay. type එක මෙතන මම සමානයි කියලා දාන්න ඕනේ. right. ඊට පස්සේ මම අවසානටම href කියලා දෙනවා. hyperlink reference කියලා මම ඔයාලට කලින් මේ extension එකේ දිග නම කිව්වා hyperlink reference කියන එක. එහෙම දීලා මම මේකේ location එක දෙනවා. location එක අපිට කෙලින්ම නම විතරක් type කරාම ඇති. මොකද අපි same location එක අපේ file එකේ තියෙන්නේ. right මම web.css කියලා මේක type කරගන්නවා. right අපි බලමු මේ save කරලා කොහොමද ආපහු වැඩ කරන්න කියන එක. right දැන් අපි බලන්න පුළුවන් අපි CSS file එක include කරලා පස්සේ ආපහු අර කත look එක ගිහිලා නැත්නම් කියවට අමාරු look එක නැති වෙලා ගිහලා ගොඩක් neat look එකක් අපේ website එකට ඇවිල්ලා තියෙනවා. right. ඉතින් ඔයා website එක build up කරද්දී හැමතිස්සෙම මේ විදිය prefer කරන්න. මොකද ඔයාගේ CSS file එක වෙනම තියාගන්න ගාවට ගොඩක් ලේසි. ඔයාගේ update එකක් කරනවා නම් පස්සේ එහෙම නැත්නම් ඔයාගේ web page එකේ speed එක වැඩි කරගන්න වගේ. right. ඉතින් ඔයා නියමයි. මොකද ඔයා HTML වගේම CSS කොටස completely ඉවර කරා. right. ඉතින් congratulations. ඔයා basic content ටික ඉවර කරා web development වල. ඉතින් ඔයාට ඉස්සරහට අපි කතා කරන jQuery, JavaScript, Bootstrap, WordPress වගේ දේවල් ගොඩක් ලේසි වෙයි. right. ඉතින් අපි ඉස්සරහට ඒ ගැන කතා කරමු. තියෙනවා. ඒ වගේම මට මෙතන දැන් challenge එකක් තියෙනවා. ඒ තමයි මම මෙතන මේ පෙන්නලා තියෙන BBC website එක වගේ website එක සම්පූර්ණයෙන්ම clone කරන්න සම්පූර්ණයෙන්ම use කරන්න පුළුවන් HTML code වගේම CSS code විතරයි. right. ඒක පාවිච්චි කරලා clone කරලා ඔයාගේ result එක අපේ Hackinglk group එකේ share කරන්න. එතකොට මටත් ඒක check කරලා බලන්න පුළුවන්. right. ඉතින් ඒ වගේම මම මෙතන පල්ලෙහා දාලා තියෙනවා මම හදපු HTML වලින් හදපු BBC website එකේ clone එක කොටස. ඉතින් ඒ code එක ඔයාලට ඕන නම් use කරන්න පුළුවන්. ඔයාලට අමාරු තැන් ආවොත් ඒ code එක බලලා ඔයාලට adjust කරගන්න පුළුවන්. right. ඉතින් okay එහෙනම් අපි ඊළඟ වීඩියෝේ හම්බෙමු JavaScript ගැන කතා කරන්න. එහෙනම් ඉතින් ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්න නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලට මොකක් හරි feedback එකක් තියෙනවා මොකක් හරි ගැටලුවක් තියෙනවා ඔයාලට පුළුවන් comment section එක use කරන්න. right. එහෙනම් අපි ඊළඟ section එකේ හම්බෙමු JavaScript ගැන කතා කරන්න. goodbye.